ආයිබෝවන් මගේ හැම යාළුවෙක්ටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මම හම්බ වෙනවා මගේ අලුත්ම අලුත් පාඩමක් තරම්. පාඩම් පටන් ගන්න කලින් මතක් කරන්න ඕනේ මගේ නංගි කරන channel එක Real Start Kids. තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. මගේ නංගි ඉරුවිනි සචිත්‍ර කරන Real Start Kids YouTube channel එකට ගියොත් යන්නේ channel එකට තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. ඔය මතක් කිරීම කලේ මගේ හැම යාළුවෙක්ටම. ඒ වගේම අද අලුත් යාළුවෙක් මගේ මේ පාඩමට එකතු වෙනවා නම් මොකද්ද කරන්න ඕනේ? මුලින්ම මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට යන්න. ඉතින් මුල්ම පාඩම ඉඳලා බලන් ඉන්න. එතකොට තමයි හරියටම තේරුම් ගන්න පුළුවන් කොහොමද අපි මේ වාක්‍ය තුනක් හරියටම ඉගෙන ගන්න කියන එක සතියකට කොහොමද ලස්සනට මේ ඉංග්‍රීසි දිග වාක්‍ය තුනක් ඉගෙන ගන්න කියන එක. ඔය මතක් කිරීම කලේ මගේ අද එකතු වෙන අලුත්ම අලුත් යාළුවන්ට. ඉතින් ඔය මතක් කිරීම ටික හොඳට මොළුවේ තියාගන්න. දැන් අපිට පුළුවන් අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් වාක්‍ය තුන ඉගෙන ගන්න. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ කෝලාහලයට නායකත්වයේ දුණු සිරකරුවන් 30 දෙනෙකු ඊයේ හඳුනාගත්තා. මේක ලේසි. මේකේ තියෙන වචන ටික මුලින්ම ඉගෙන ගමු. කෝලාහලයට මේ riot එකක් කියන්නේ මේ කෝලාහලයක් කියන අදහස. right? ඊට පස්සේ තියෙන නායකත්වයේ දෙනවා, මූලිකත්වයේ දෙනවා. කොහොමද? spearhead කියන්නේ අන්න එකට. නායකත්වයේ දුන්නා, මූලිකත්වයේ දුන්නා. කොහොමද කියන්නේ? spearheaded. තේරුණා නේද? spearheaded. ඊට පස්සේ තියෙනවා හඳුනාගත්තා. හඳුනා ගන්නවට කියන්නේ identify කරගන්නවා කියන එක. identify yesterday. බලමු කොහොමද කියන්නේ කියලා. නායකත්වයේ දුන් සිරකරුවන් 30ක්. 30 prisoners කියන්නේ සිරකරුවන්ට 30 prisoners. 30 prisoners who spearheaded කියන්නේ නායකත්වයේ දුන්, මූලිකත්වයේ දුන්, නායකත්වයේ දුන් අන්නේ අදහස. 30 prisoners who spearheaded මොකකටද? the riot කෝලාහලයට. The riot were identified. හඳුනාගත්තලු. were identified කවද්ද? yesterday ඊයේ. ඉතින් මම හිතනවා ඔක හරිම සරලයි. ඔක හැදුන හැටි ඉගෙන ගන්න. මේක ඕනනම් කියන්න පුළුවන් මෙන්න මෙහෙම. 30 prisoners were identified yesterday. ඔහොම කියන්නත් පුළුවන්. නමුත් මේ prisoners ලා කියන්නේ කවුද? මේ මොන වගේ කට්ටියක්ද කියලා තමයි මේකෙන් දැනුවත් කරන්න. මේකෙන් තව ටිකක් විස්තර කරන්න. බලන්න. 30 prisoners who spearheaded. 30 prisoners ඒ කියන්නේ සිරකරුවන් 30 දෙනෙක් who spearheaded මූලිකත්වයේ දුන් the riot riot එකට කෝලාහලයට මූලිකත්වයේ දුන් සිරකරුවන් 30 දෙනෙක් were identified හඳුනාගත්තලු කවද්ද yesterday. මම හිතනවා ඔක හොඳට මොළුවට යන්නේ නැති කියලා. බලමු දෙවෙනි එක මොකද්ද කියලා. දෙවෙනියට තියෙන්නේ භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යාංශය කෙකටියාපුරහි ක්‍රියාත්මක වූ නීති විරෝධී ඩොලමයිට් පතලක් වටලා තිබේ. කොහොමද බැටලේ ඌවා වටලා තිබේ. ඉතින් ඔය සරල අදහස ගන්න පුළුවන් මෙන්න මේ වාක්‍යයෙන්. කොහොමද කියන්නේ බලන්නකෝ. geological survey භූවිද්‍යා සමීක්ෂණ geological survey භූවිද්‍යා සමීක්ෂණ කියනවා geological survey right. geological survey and mines bureau mines කියන්නේ පතල්, bureau කාර්යාංශය, mines bureau ඉගෙන ගන්න. mines bureau raided වටලනවා, raid කරනවා කියන වටලනවා කියන අදහස. ඒ කියන්නේ මොකක් හරි තැනක් වටලනවා. raid කියන්නේ raided කියන්නේ වැටලේ වලු right. raided an illegal නීති විරෝධී an illegal නෙමෙයි an illegal vowel illegal an illegal මොන illegal මොකද්ද මේ illegal කියන්නේ? මොන වගේ illegal දෙයක්ද? an illegal dolomite mine පතලක් කියන අදහස. an illegal dolomite mine එකක් කියන පතලක් කියන අදහස. dolomite mine which was operating in කොහේ මේ ක්‍රියාත්මක උනේ කද්ද? which was operating in කෙකටියාපුර. තැන දානකොට ඔන්නෝම දාන්න පුළුවන්. which was operating in කෙකටියාපුර. හරිම හරි ලේසි. ටිකක් දෙකයි. නමුත් මේක ගොඩක් සරලයි. හරියට තේරුම් ගත්තොත් ඔයගොල්ලන්ට දැන්මම මේක හොඳට දාගන්න පුළුවන්. බලන්නකෝ. geological survey and mines bureau මේක pronunciation එක හරියටම ඉගෙන ගන්න කොහොමද? bureau right. bureau raided an illegal dolomite mine which was operating in කෙකටියාපුර. ඉතින් තමන්ට කැමති ප්‍රදේශයක් දාන්න පුළුවන්. තමන්ට කැමති වාක්‍යයක් මේ විදිහට හදන්න පුළුවන්. මේක ඉගෙන ගන්න තිබ්බේ geological survey මේක geological survey ඊට පස්සේ mine bureau තව තිබ්බා raid කරනවා කියන එක මීට කලිනුත් මම උගන්වලා තියෙනවා. illegal dolomite mine ඒක දන්නවා. which was operating in කෙකටියාපුර මම හිතනවා කොහොඳට මොළුවට යන්නේ නැති කියලා. අන්තිම වාක්‍ය බලමු. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ සැකකරුවන් දෙදෙනෙකු මහාධිකරණයේ විසින් සඳුදා නිදොස් කොට නිදහස් කරනු ලැබීය. මේක ඉගෙන ගන්න තියෙන්නේ මේ සැකකරුවන් කියන එක මගේ යාළුවෝ දන්නවා. suspects ඒක දන්නවා. මේකේ තියෙනවා මහාධිකරණය high court එකත් හරිය high court නිදොස් කොට නිදහස් කරනවා. release කියන්නේ නිදහස් කරනවා. නිදොස් කරනවා mean acquitted ඒක හරියටම ඉගෙන ගන්න. acquitted
acquitted and released. නිදොස් කොට නිදහස් කර. acquitted and released. බලමු අපෝ කොහොමද තියෙන්නේ කියලා. Two suspects කියන්නේ සැකකරුවන් දෙදෙනෙක් කියන අදහස. Two suspects were acquitted and released. Two suspects were acquitted and released by the High Court. By the High Court කියන්නේ High Court එක විසින්. By the High Court on Monday. මේ දෙන්නව නිදහස් කරේ කවද්ද? සඳුදා. On Monday. On කියන එක දාන්න ඕනේ. On Monday. කවුරු විසින්ද? By the High Court. High Court එක විසින්. Acquitted and released. නිදොස් කොට නිදහස් කරා. කාවද? මේකේ තියෙන්නේ two suspects. සැකකරුවන් දෙදෙනෙකු. Two suspects were acquitted and released by the High Court on Monday. මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති. ඒ වගේ මේ අද කියලා දුන වාක්‍ය තුන හොඳටම මගේ අලුන්ගේ ඔළුවට ගියා කියලා මම හිතනවා. ඉතින් මේවා හොඳටම ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරොත් අනිවාර්යයෙන්ම ඔළුවට දාගන්න පුළුවන්. තව යාළුවෙකුට මේවා කියලා දෙන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික හොඳටම ඔළුවේ තියාගන්න. ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදා වගේම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.